හෙට පායන තරු. දීප ව්‍යාප්ත ආධුනික ගීත තරගයේ පළමු කණ්ඩායමේ ජනප්‍රියම ගායනයන් සඳහා ජයග්‍රාහකයින්. තෙවන ස්ථානය නැරඹුම් වාර 640ක් හිමි විහගී දෙනෙත්මා. පිපෙනා මලකට. දෙවන ස්ථානය නැරඹුම් වාර 1752ක් හිමි කාන්ත ජයකොඩි. මං අහන්නේ නම් නෑ රත්තරනේ. ජයග්‍රාහී පළමු ස්ථානය නැරඹුම් වාර 2022ක් හිමි මලින්සා දොල්දිනි. පිපෙනා.